මං හිතුවේ නෑ හැබැයි මට මේ සාමාන්‍යයෙන් ගිෆ්ට් එකක් හම්බෙයි කියලා. මෙහෙමයි, මේක ගිෆ්ට් එකක්ම නෙමේ. මම මේ ඕඩර් එකක් දැම්මා. ඕඩර් එකක් දැම්මට මේ එයා මට කිව්වා මේ අක්කේ මම ඔයාට ගොඩක් කල් නම් ගිෆ්ට් එකක් දෙන්නත් හිතානේ හිටියේ, මම පොඩි ගිෆ්ට් එකකුත් එවනවා කියලා. මම ඕඩර් එක දැම්මේ පොඩ්ඩක් අන්කොමන් එකක්. ඒක සාමාන්‍යයෙන් මං දැකලා නෑ ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා. මේ මං දැන් මේක මේ දැන් ආවේ. මේක බලනකන් හදිස්සි ඉතින්. ගොඩක් ඒවා තියෙනවා. පේජ් එක අන්යා ඔන්ලයින්. මේක මේ නංගිගේ මං වැඩ ගොඩක් බැලුවා. මං මෙයාගෙන් ඕඩර් කරේ මෙන්න මේක. මේක ඇත්තට මේක මේ ගොඩක් ලස්සනයි. මේක මේ ගොඩක් කට්ටිය ළඟ නැහැ. හොඳේ මං මේක තමයි ඕඩර් කරේ. බලන්න මේ මාරම ලස්සනයි, මාරම නීට්. ආය මේකට කියන්න වචන නැහැ. හොඳද? මං හිතපු විදිහටම තියෙන නංගි ගොඩක් thank you හොඳේ. එතකොට තව එකක් ඕඩර් කරා මම මේ අපේ බබාට. හැබැයි මේක එයා ගිෆ්ට් එකක් විදිහට තමයි මේක එවලා තියෙන්නේ. මේ මේක දැක්කම නම් ගොඩාක් සතුටු වෙයි හොඳද? මේක පෙන්සිල් කේස් එකක්. මේ බලන්න අනේ ලස්සනයි මේක. මේ පණී කෙනෙකුත් ඉන්නවා. මේක දැක්කම පිස්සු හැදෙයි ඔන්න දැන් දැන් ඉස්කෝලේ ගිහිල්ලානේ. බලන්න. හරිම නීට්. මේක හෑන්ඩ් මේඩ් වුණාට මේකට මේ කියන්න වචන නෑ නංගි, මාරම ලස්සනයි හොඳේ. ඒක නම් මටත් ආසයි ඉතින් හොඳ. අනේ රෝස මලකුත් එවලා නිල් පාට ආදරයක් එවලා තියෙනවා නේ. අයියෝ. Thank you හොඳට මම මේක මගේ මැෂින් එක ගාව තියාගන්න. මේක තමයි එයාගේ ගිෆ්ට් එක. ෂා. මාර ලස්සනයි. බලන්නකෝ. ඇත්තමයි නංගි. ඇතුලේ හොඳට ඉඩ තියෙනවා. මොකද මේ මෙයා දන්නවා මම මේ සාමාන්‍යයෙන් ලොකු හෑන්ඩ් බෑග්ස් පාවිච්චි කරන්න ආස නැහැ. මන්ට ඕනේ මේ පර්ස් එකයි ෆෝන් එකයි. එතකොට මං පාවිච්චි කරන අර පොඩි කුඩයක්. පොඩි වතුර බෝතලයක් තමයි දාගෙන යන්නේ. ඔන්න ඔය ටික දාන් යන්න තිබුණා මට හොඳටම ඇති කියලා. ඉතින් මේ මං අර ලොකු බෑග් පාවිච්චි කරන්න කොහොමත් ආස නෑ. අනේ ඒක හරි ලස්සනයි අනේ. Thank you so much. මේක ලෙඩක් නෑ නංගි, කතා කරලා කියන්න වචන නෑ. පට්ටම ලස්සනයි. Thank you, thank you so much. මේ thank you card එකකුත් එවලා තියෙනවා. හાર્ට් එකක්. අනේ thank you නංගි. ගොඩාක් ලස්සනයි. ඉතින් මේක මේ එයාගේ වැඩ හරිම නීට් ළමයි. ඔයාලටත් ඕඩර් කරන්න ඕන නම් ඔයාලා අන්‍ය ඔන්ලයින් ෆැෂන් ස්ටෝර් එකෙන් ඕඩර් කරගන්න. නැත්තම් තිලිනි චතුරිකා කියලා තියෙන මං පේජ් එක ටැග් කරලා තියන්නම්. බලන්න මේ දෙක මේක නම් ගිෆ්ට් එකක් විදිහට අපේ බබාට එවලා තියෙන්නේ. මේක දැක්කහම පිස්සු හැදෙයි දැන්. මං ඒකෙත් වීඩියෝ එකක් දාන්නම් මේක එයා දුන්නාම එයා කොහොමද කියලා. මේකටයි මේක ගිෆ්ට් එකක්. Thank you. මට මේ තව දෙයක් කියනවා, මේක තමයි මට හම්බුණ පළවෙනි ගිෆ්ට් එක. හොඳද? මේක හින්දා කවදාවත් අමතක වෙන්නේ නෑ. මට හම්බුණු මේ ඔන්ලයින් ගිෆ්ට් එකට කියලා හම්බුනේ ඔන්ලයින් පේජ් එකක් කරන එක්කෙනෙක්ගෙන් කියලා හම්බුණු පළවෙනි ගිෆ්ට් එක තමයි මේක. මේක තමයි මං ඕඩර් කරේ එයාගෙන්. මේක තමයි මම ඕඩර් කරේ. මොකද මේක මේ මම මේ නිකන් FB එකේ දැකලා ආසාවට මං මේක හදලා දෙන්න කියලා කිව්වේ. ඉතින් මේ ටිකට ගොඩාක් thank you. කියන්න වචන නෑ. ඇත්තටම ගොඩාක් thank you නංගි. මේ හැමෝටම කියනවා ඉතින් ඕඩර් එකක් දාන්න එයාගෙන් ඇත්තටම අපි වියදම් කරන මුදලට ගොඩාක් සාධාරණයක්, ඒකටත් වඩා සාධාරණයක් කරලා තියෙනවා. ඉතින් මේ thank you so much. ගිහින් එන්න ළමයි, මම පේජ් එක යටින් ටැග් කරලා තියන්නම්. ඕඩර් එකක් දාලා බලන්න එහෙම. බයි ඉතින් අන්න ඔන්ලයින් තිලිනි චතුරිකා නංගි ඔයාගේ ව්‍යාපාර දිනෙන් දින දියුණු වෙලා සාර්ථකත්වයෙන් සාර්ථකත්වයට පත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්.